මට මේ සිංග එකෙන් මම ගෙන්න ගත්තා KDK ceiling fan එක. ඉතින් මේකේ documents සියල්ල හරි ලස්සන විදියට පැකිං සියල්ල හැමදේම තිබුණා. රෙගියුලේටර් එකක් ෆ්‍රී හම්බ වෙනවා. ඊවන් පටු පවා ඒ ෆෑන් පෙති පවා සියල්ල හොඳට පැක් කරලා තිබුණා. ඒත් එක්කම මේකට වොරන්ටි එකක් දෙනවා අවුරුදු 2ක. මේක හයි කරගන්න ඇත්තටම මේ විශේෂ කෙනෙක් අවශ්‍ය නැහැ. මුලින්ම අපිට මේ සේෆ්ටි කේබල් එක මේ ක්ලිප් එකට යට තියෙන ඇනේ ගලවල ඒක දාගන්න ඕනේ. ඊට අමතරව මේ අපේ පෝල් එක හයි වෙන ඇනේ මේ පැත්තෙන් ඇතුල් කරලා ඔයගලන්ට පේන විදිහට මෙතන වොෂර් එක, ඊට පස්සේ ස්ප්‍රින්ග් වොෂර් එක, ඊට පස්සේ නට් එක, ඊට පස්සේ මේ සේෆ්ටි පින් එක මේ මෑතුල් කරලා අපිට ඒක අඬුවකින් නවා ගන්න තියෙනවා. ඇත්තටම හරිම ලේසි, පහසුයි. මේක ස්විච් එක අපිට වෝල් එකේ බ්‍රැකට් කරගන්න පුළුවන්. මේක ස්ටෑන්ඩඩ් සයිස් එකක් එන්නේ. ඕනම හවුස් ස්විච් එකකට මේක මවුන්ට් කරන්න පුළුවන්. මම හිතනවා ඔයගලන්ටත් මේක යූස්ෆුල් වෙයි. ඔයගලන්ටම මේක කරගන්න.